එකේම ඔන්න දාපු නැති අයිටම් එකක් මේ පාර අරන් ඇවිල්ලා තියෙනවා. රිබන් පෑන්ට් එක අලුත් කලර්ස් ගොඩකින් මේ පේන විදිහට ලස්සනම ලස්සන කලර්ස් ගොඩකින් ඔන්න ආයෙත් රීස්ටොක් වුණා. මම මේ පෙන්නන ඩිසයින්ස් බලන්නකෝ, හරිම ලස්සන ඩිසයින්ස්. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ ලස්සන ඩිසයින්ස් ගන්නව නම් එලිෆන්ට් පෑන්ට් වල මිනි ඇන්ඩ් කෝ අපෙන්ම විතරයි ගන්න පුළුවන්. මම පෙන්නන්නම් තියෙන කලර්ස් ටික එකින් එකට පෙන්නගෙන යන්න. මෙන්න මේ විදිහට. මේ පෑන්ට් එක ඔයගොල්ලෝ දන්නවනේ අපි එලිෆන්ට් පෑන්ට් එක කරන්නේ ලොං පෑන්ට් එකක්. ඒ කියන්නේ දිග පෑන්ට් එක, මේක අඟල් 38ක් දිගයි. ඉතින් මේ පෑන්ට් එක ඉනර් සයිස් එක ඉනර් 24 ඉඳලා මේ පාර ඔන්න පෑන්ට් එක 43 44 ඉනර් ප්‍රමාණවල තියෙන අයටත් අඳින්න පුළුවන්. හොඳට ඇදෙනවා. ඉඩ කඩ ඇතුව මහලා තියෙන නිසා ඔන්න කෙට්ටු මහත ඕන කෙනෙක්ට මේ පෑන්ට් එක හරි ලස්සනට අඳින්න පුළුවන්. මේ බලන්නකෝ උකුල තියෙනවා අඟල් 50ක්. මෙන්න මේ මං පෙන්නන කලර්ස් වලින් අරගන්න පුළුවන් ඔයාට. මෙන්න මේ විදිහට ලස්සනම ලස්සන කලර්ස් ගොඩක් තියෙනවා. ඔයාට කැමති කලර්ස් ප්‍රමාණයක් අරගන්න පුළුවන්. හෝල්සේල් වගේම රීටේල් උත් තියෙනවා. ඉතින් විස්කෝස් 40s material එකෙන් කරලා තියෙන නිසා මේ පෑන්ට් එක ඇඳගෙන ඉන්න හරිම පහසු පෑන්ට් එකක්. ඉතින් අපේ මේ පෑන්ට් ගන්න අය ඉන්නවා, හෝල්සේල් ගත්ත අයත් ඉන්නවා, අරගන්න අය ඉන්නවා, අරගන්න බලාපොරොත්තු වෙන අය ඉන්නවා. ඉතින් ඔයගොල්ලන්ට ඔන්න හොඳ චාන්ස් එකක් ලැබිලා තියෙනවා. හැමෝම කරන්නේ නැති යුනික් ඩිසයින්ස් අපෙන් අරගන්න පුළුවන් එලිෆන්ට් පෑන්ට් වල. ඉතින් මං කියන්නම් මේ එක පෑන්ට් එකක මිල කීයද කියලා. එක පෑන්ට් එකක් රුපියල් 750ක් වෙනවා. හැබැයි ඔයා හෝල්සේල් ගන්නව නම් හයක් හෝ හයට වඩා ගන්නව නම් ඊටත් අඩුවට අරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ පෙන්නන ලස්සනම ලස්සන කලර්ස් ගොඩක් තියෙනවා අපි ළඟ. එහෙනම් ඉක්මන් කරලා ඔඩර්ස් දාලා ඔයාට කැමති පෑන්ට් ප්‍රමාණයක් දැන්ම ප්ලේස් කරගන්න. මොකද මේ පෑන්ට් එක ඉක්මනටම ඉවර වෙන පෑන්ට් එකක්. ඒක නිසා ඔයා අහනකොට සමහර වෙලාවට ඔඩර්ස් අරගන්න බෑ, ස්ටොක් ඉවරයි කියන්න පුළුවන්. ඒක නිසා පරක්කු වෙන්නේ නැතුව ඔන්න ඉක්මනින්ම දැන්ම ඕඩර් එක එහෙනම් ප්ලේස් කරගන්න.